Hello and welcome everyone. So budak Ninaro grade 11 students la හැමෝටම ICT students la හැමෝටම අද අපි කතා කරන්නේ grade 11 වල තියෙන system development life cycle කියන පාඩම. අද starting date එක. එතකොට මේ වීඩියෝ එක අපි ඔයාලට අරගෙන ඉන්නේ power cut ප්‍රශ්න නිසා ඒකම මොන හරි reason එක නිසා පාඩම් miss වෙච්ච students ලට එයාට summary lesson එකක් විදිහට තමයි මේක අරගෙන ඉන්නේ. එතකොට ඔයාලට පුළුවන් අපේ Ninaro class එකත් එක්ක join වෙලා මේ lesson එකට දාලා වයිව ටෙස්ට් වලට ඒත් එක්කම අනිත් ස්පෙෂල් ටෙස්ට් වලට පාර්ටිසිපේට් වෙලා ඔයාලගේ 90 ප්ලස් මාක්ස් වලට යන ටාගට් එක අචීව් කරගන්න පුළුවන්. ඔයාලට ක්වික්ලි උත්තර ලියන්න හැමදේම පුරුදු වෙන්න පුළුවන්. නිනාරෝ ක්ලාස් එකත් එක්ක ජොයින් වෙනවා. එතකොට අපේ මේ වීඩියෝ එක බලන නිනාරෝ ස්ටුඩන්ට්ස් ලා ඒත් එක්කම අනිත් ස්ටුඩන්ට්ස් ලාටත් එක්ක මේක මතක් කරේ. අනිත් බෙනිෆිට් එක තමයි ඔයාලට නිනාරෝ ක්ලාස් එකත් එක්ක ජොයින් වෙනොත් අපේ WhatsApp support service එක ප්‍රීමියම් සර්විස් එක totally free use කරන්න පුළුවන්. එතකොට ඔයාලට මේ lessons වලට දාලව ඔයාලට ඕනි ප්‍රශ්නයක් අපේ WhatsApp group එක හරහා solve කරගන්න පුළුවන්. එතකොට ඒකත් ඔයාලට ලොකු benefit එකක්. මොකද ඒක අපේ ප්‍රීමියම් සර්විස් එකක්. ඒක totally free use කරන්න පුළුවන්. නිනාරෝ ක්ලාස් එකත් එක්ක ජොයින් වුණොත්. හරි අපි බලමු system development life cycle කියන lesson එකේ පළවෙනි topic එක system එකක් කියන්නේ මොකක්ද කියලා. What is a system? A system is a collection of components that interact to achieve a specific task. ඒ කියන්නේ system එකක් කියලා කියන්නේ component වල එකතුවක් එකට වැඩ කරන එක interact වෙලා තියෙන specific task එකක් achieve කරන්න පුළුවන් වෙන විදියට. example එකක් විදියට ගත්තොත් අපිට hospital එකක් ගත්තොත් system එක විදියට hospital එකේ doctors ලා ඉන්නවා ඒත් එක්කම අනිත් minor staff ඉන්නවා nurses ලා ඒත් එක්කම අනිත් labs වල ඉන්න staff එකේ වගේ ගොඩක් staff එකක් ඉන්නවා. එතකොට එතන component වල එකතුවක් තියෙනවා. physically හැම එකකම human resources physically හැම එකකම ඒවා interact වෙලා තියෙන්නේ. එතකොට එතෙන්දී අපිට specific task එක තමයි hospital එකට ඇතුළත් වෙන patients ලා නිරෝගී persons ලා බවට පත් කරලා කියන්නේ ඒ අදාළ රෝගී තත්ත්වය සනීප කරලා එළියට දෙන එක. එතකොට ඒක තමයි ඒ hospital එක specific task. එතකොට ඒ දේවල් කරන්න තමයි ගොඩක් දේවල් එතන components එකතු වෙලා තියෙනවා. ස්කූල් එකක් ගත්තොත් අපිට ඕකම ස්කූල් එකක් ගන්න පුළුවන් system එකක් විදිහට example එකක්. එතකොට අපිට ස්කූල් එක ගත්තොත් ස්කූල් එකේ ඉන්න teachers ලා ඒකම principal එතකොට ඒකින් අනිත් office assistant ලා එතකොට එහෙම කෙනෙක්ම ගන්න පුළුවන් අපිට ඒකේ තියෙන component විදිහට. එතකොට physical resources computer labs ඒ වගේ දේවල් ඔක්කොම ගන්න පුළුවන්. එතකොට ඒවකට interact වෙලා තියෙන්නේ. එතකොට ස්කූල් එකේ තියෙන specific task එක තමයි ස්කූල් එකට ඇතුළත් වෙන ස්ටුඩන්ට්ස් ලා දරුවෝ ගුණ යහපත් දැනුමින් පිරි පුද්ගලයන් බවට පත් කරලා සමාජයට උදාහරණයක්. එතකොට ඒක තමයි ස්කූල් එකේ කියන සිස්ටම් එකේ තියෙන ස්කූල් එක කියන සිස්ටම් එක ගත්තොත් ඒකෙන් අපිට කන්සිඩර් කරන්න පුළුවන් දේ. හරි. එතකොට මේ විදිහට අපිට සිස්ටම් එකක් කියන්නේ මොකක්ද කියලා පැහැදිලි කරගන්න පුළුවන්. එතකොට සිස්ටම් එකක් ගත්තොත් ඒකේ බේසික් එලිමන්ට් තුනක් ගන්න පුළුවන්. ඉන්පුට් එක, ප්‍රොසෙස් එක, අවුට්පුට් එක. දැන් අපි මෙතන ඒකට එක්සැම්පල් එකක් මම කියපු එක්සැම්පල් එක දාලා තියෙනවා. සිස්ටම් එක තමයි ස්කූල් එක. ඔබ්ජෙක්ටිව් එක තමයි to produce responsible worthwhile just citizen to society. කියන්නේ ගුණ යහපත් පුරවැසියෝ සමාජයට නිර්මාණය කරන දෙන එක. ඒකට ඉන්පුට් එක තමයි children ලා. ළමයි තමයි ඒක ඉන්පුට් එක. ප්‍රොසෙස් එක තමයි ළමයින්ට උගන්වලා ඒකට ඒ වගේ දේවල් ගුණ යහපත්කම් කියලා දීලා ඒ වගේ දේවල් කරන එක තමයි එතන ප්‍රොසෙස් එක. අවුට්පුට් එක තමයි සමාජයට වැඩදායි දැනුමින් පිරි පුරවැසියෝ තමයි එතනදී අවුට්පුට් එක. ඒකට මෙතනදී අපිට මේ කොටස් තුන බලා ගන්න පුළුවන්. ඉන්පුට්, ප්‍රොසෙස්, අවුට්පුට්. ඒකට එතන ඔබ්ජෙක්ටිව් එක තියෙනවා, සිස්ටම් එක මොකක්ද කියන එකක් තියෙනවා. ඒකට ඉන්ෆර්මේෂන් සිස්ටම් එකක් ගත්තොත් ඒකත් සිස්ටම් එකක්ම තමයි. ඒකට එතන ඉන්පුට් එක වෙන්නේ data. ඒක data process කරලා තොරතුරු එක ඉන්ෆර්මේෂන් අවුට්පුට් එක විදිහට ගන්න පුළුවන්. ඒකට අපි දන්නවා කම්පියුටර් එක. 10 වසර ෆස්ට් ලෙසන් එකේදී අපි ඉගෙන ගත්ත what is computer කියලා. කම්පියුටර් එක කියන එක ගත්තොත් අපි දන්නවා කම්පියුටර් එකට අපිට data input කරලා process කරලා output එක විදිහට information ගන්න පුළුවන්. ඒකට කම්පියුටර් එක කියන්නේ system එකක් විදිහට අපිට consider කරන්න පුළුවන්. ඊළඟට information system එකක් ගත්තොත් ඒක අපිට manual system එකක් විදිහට ගන්න කියන information system තියෙනවා. ඒත් එක්කම computer based information system තියෙනවා. අපි ඊළඟට බලමු මේ computer based information system ඒත් එක්ක manual information system අතර වෙනස. මේක මෙතන ටේබල් එකක් තියෙනවා. ඇත්තටම මම සමරි එකක් විදිහට කිව්වොත් manual කියන කේදී ගොඩක් වෙලාවට අපිට කොළ පුරවල ඒ වගේ manually කරන්න තියෙන computer based system එකක් ගත්තොත් ඒක හරිගණක ආධාරයෙන් කරන්න තියෙන්නේ. එක්සැම්පල් එකක් විදිහට අපිට සරල එක්සැම්පල් එකක් ගන්න පුළුවන්. අපි ගත්තොත්
අපි ඔෆිස් එකට යද්දී එතන ෆිසිකලි අපිට පොතක සයින් කරලා නම් ඔෆිස් එකේ ඇටෙන්ඩන්ස් එක දාන්න තියෙන එක අපිට ගන්න පුළුවන් මැනුවල් එකක් විදියට. ඒත් එක්කම අපි ෆිංගර් ප්‍රින්ට් එකක් වගේ තියලා නම් යන්නේ. එතකොට අපිට ගන්න පුළුවන් ඔටෝමේට් කම්පියුටර් බේස් සිස්ටම් එකක් විදියට. ඒක අපි මේ වගුවෙන් කතා කරමු. ඒක අපි ඊළඟ වීඩියෝ එකෙන් බලමු. එතකොට මේ ෆස්ට් පාර්ට් එකේ මොනවා හරි ඉන්ෆර්මේෂන් සිස්ටම් එකක් කියන්නේ මොකක්ද, සිස්ටම් එකක් කියන්නේ මොකක්ද, SDLC කියන ලෙසන් එකේ මුල් හරිය ප්‍රශ්නයක් තියෙනවා ඔයාලට පුළුවන් අපේ ප්‍රීමියම් සර්විස් එක WhatsApp support service එක use කරන්න. ඒත් එක්ක Ninaro students ලාට පුළුවන් totally free අපේ WhatsApp support service එක use කරන්න. Ninaro class එකත් එක්ක join වුණාම ඒත් එක්කම Ninaro students ලාට තියෙන අනිත් benefit එක තමයි මේ ලෙසන් එක බැලුවට පස්සේ මේ දේවල් ඔයාලට හරියට මේ දේවල් තේරුම් අරගෙන තියෙන මොනවද කියන තව අඩුපාඩු කියලා තේරුම් ගන්න ඔයාලට පුළුවන් අපේ Viva test එකට participate වෙන්න. හැමදාම තියෙන Viva test එකට. ඒකට ඒකෙන් ඔයාලා අඩුපාඩු හදාගෙන ඉතාමත් අඩු කාලෙකින් papers වලට උත්තර ලියන ප්‍රශ්න වලට උත්තර ගන්න විදිය ගැන අපි ඒකදී ස්පෙෂල් ට්‍රේනින්ග් එකක් දෙනවා. ඒකට ඔයාලට MCQ question එකක් ගත්තොත් normally ඔයාලට exam එකේදී question එකකට විනාඩි එකමාරක වගේ time එකක් තිබුණත් අපේ Viva test වලට participate කරනවා කියලා කියන ඔයාලට තප්පර 20කින් 30කින් quickly answer එක ගන්න විදිය පුරුදු වෙන්න පුළුවන්. ඒකට ඔයාලට time එක විතර වෙන්න හොඳ මාර්ක්ස් ප්‍රමාණයකට යන්න පුළුවන්. ඒකට SS paper එක ගත්තත් ඔයාලට උත්තර ඉක්මනට මතක් වෙන ගත්තට පස්සේ ඉක්මනට උත්තර ලියලා හොඳ රිසල්ට් එකකට යන්න පුළුවන්. එහෙනම් ඒ දේ මතක් කරන ගමන් අපි මේ වීඩියෝ එක මෙතනින් අවසන් කරමු. අපි ඊළඟට බලමු මොනවද differences between manual system and computer based information system කියන topic එක ඊළඟට බලමු. ඒකට computer based system information system එකයි manual system එකයි තියෙන වෙනස්කම් මොනවද කියන එක අපි ඊළඟ වීඩියෝ එකෙන් බලමු. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනට මම වෙනකම් ඔයාලා හැමෝටම සුබ දවසක්. Thank you very much.